හායි කොහොමද? කොහොමද? ඉතින් ඇත්තටම ගොඩක් කට්ටිය කෝල්ස් කරනවා, මැසේජ් දානවා. ඉතින් මට හිතුණා ඉක්මනින් වීඩියෝ එකක් දාලා ඔයාලට කියන්න ඕන කියලා. ඉතින් මං දන්නේ මේ වෙලේ මං මොකද්ද කියන්න ඕන කියලා. මොකද ඒකට හේතුව කවදාවත් මං හිතපු නැති විදිහේ වීඩියෝ එකක් තමයි දැන් මට මේ රෙකෝඩ් කරන්න තියෙන්නේ. කොහෙන්ද පටන් ගන්නේ? මං මෙහෙම කියන්නම්කෝ, මගේ ජීවිතේ වෙන්න තියෙන කඩාවැටීම් වලින් ගත්තොත් අඩියටම වැටුණු දවසක් තමයි ඊයේ හවස 7:00 කියන්නේ. ඒකට හේතුව තමයි අද ඔයාලා දන්න කෙනෙක් නම් මම හේෂාන් කියලා කෙනෙක් ඔයාලා දන්නවා නම් දන්නේ හේෂාන් ටෙක්නික් කියන චැනල් එක හරහා මගේ ටෙක් චැනල් එක අවුරුදු 5ක් එක දිගට කරගෙන ඇවිල්ලා මේ වෙද්දි ලක්ෂ 5යි සබ්ස්ක්‍රයිබර්ස් ලක්ෂ 5යි 17,000 කියන චැනල් එක. ඉතින් ඊයේ හවස රෑ 7:30 වෙද්දි මං ගාවේ නැති වෙනවා මට. ඒ කියන්නේ ඔයාලටත් වීඩියෝස් බලන්න විදියක් නෑ. ඒක මං දැනගන්නේ රෑ 8 8:00 විතර. ඉතින් වීඩියෝස් බලන ඔයාලා එක දිගට කමෙන්ට්ස් දාන්න ගත්තා. මගේ අනිත් චැනල්ස් වලදී ඊට පස්සේ මගේ TikTok එකේ WhatsApp එකේ එක දිගට ඔයාලා මැසේජ් දාලා ඉවරලා මට කෝල්ස් අරන් සෑහෙන ඉඳන් තිබ්බා. ඒ වෙලේ තමයි මං දැක්කේ මෙන්න මේ මැසේජ් එකක් දාලා තියෙනවා. හේෂාන් අයියෝ වගේ චැනල් එක නෑනේ, මොකද්ද ප්‍රශ්නේ?